සාදරයෙන් පිළිගන්නවා ෆ්‍රෙන්ඩ්ස් ගේමින් පැරඩයිස් YouTube නාලිකාවට. මං අද ඔයාලට ගෙනත් තියෙන්නේ ඔයාලා හැමෝම දන්න GTA San Andreas එහෙම නැත්නම් Grand Theft Auto San Andreas game එකේ ස්ටෝරි එක්ස්ප්ලනේෂන් වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Anybody competing, even police. Four deep in the green rag with gold feet, blast with the flag on the strap. That's OG. Stay in shape, hit the gym, lift the weights. Get super cut big and buff, nice and straight. You got stats, respect, weapon skill, stamina, muscle, fat, and sex appeal. You get clothes from Binkos and Prolapse, suburban none. Back another lap, catch a straggler with the shotgun. Hitting them up with that Grove Street lock and a dirty slingshot. No. CJ ගේ තම අපරාධ ජීවිතේ තෝතැන්න බවට පත් වෙන්නේ සැන් ඇන්ඩ්‍රියාස් වල ලොස් සැන්ටෝස් නගරයේ ගැන්ටන් ටවුන් වල ග්‍රෝව් ස්ට්‍රීට් වීදියේයි. CJ උපත ලබන්නේ 1967 දී ලොස් සැන්ටෝස් වල. ඔහු හැදී වැඩෙන්නේ තම මව වන බෙවර්ලි ජොන්සන් සහ ඔහුගේ සහෝදරයන් දෙදෙනා හා සහෝදරිය සමගයි. ඔවුන් පිළිවෙලින් වැඩිමහල් සහෝදරයා ස්වීට්, බාල සහෝදරයා බ්‍රයන් සහ සහෝදරිය කෙනි. ඔහුගේ පියා ගැන සඳහන් නොමැති අතර ඔහු තරුණ අවදියේදී මිය ගොස් ඇති බව සිතීමට පුළුවන්. ක්‍රමයෙන් තරුණ වියට එළඹෙන CJ තම සොහොයුරා හා මිතුරන් වන බිග් ස්මෝක් රයිඩර් හා OG Loc සමග එක්ව ග්‍රෝව් ස්ට්‍රීට් ෆැමිලිස් නිර්මාණය කරන අතර පුරාම තම අනසක පවත්වාගත් මැර කල්ලියකි. එක් දිනක් කල්ලි අතර ඇති වූ ගැටුමකින් බ්‍රයන් මිය යන අතර CJ එම ස්ථානයේ සිටියද CJට බ්‍රයන්ව බේරා ගැනීමට හෝ මැර කල්ලි හඳුනා ගැනීමට ඔහු සමත් වන්නේ නැහැ. මේ සම්පූර්ණ වරද CJ මත වැටෙන අතර එයින් කනගාටුවට පත්වන CJ Grove Street පමණක් නොව ලොස් සැන්ටෝස් නගරයම හැර දමා යනවා. ලිබර්ටි සිටි නගරයේ වසර 5ක් පමණ මාෆියා බොස් කෙනෙකු යටතේ සේවය කරන CJ නැවත ග්‍රෝව් ස්ට්‍රීට් වලට පැමිණෙන්නේ තම මව මියගිය බවට ලැබුණු පණිවිඩයක් නිසාවෙනි. CJ දූෂිත පොලිස් කීප දෙනෙක් CJ ව අත්අඩංගුවට ගන්නා අතර CJ ට තර්ජනය කර තමා සතු පොලිස් නිලධාරියෙකු ඝාතනය කර ගිනි අව්වයක් ඇති බව පවසමිනි. I'll take that, Hernandez. Hey, that's my paper, man. That's money. This is drug money. My money. ඔන්න ඔය විදිහට GTA San Andreas game එකේ ස්ටෝරි එක්ස්ප්ලනේෂන් වීඩියෝ සීරීස් එකේ පළවෙනි එපිසෝඩ් එක ඉවර වෙනවා. CJ Los Santos Family කල්ලිය නැවත ගොඩනගන අයුරු හා San Andreas වල කතා දැන ගැනීමට අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. Yeah.